අයබවන් ඔබට සුබ දවසක් වේවා. ග්‍රහණ දෙකකින් විශ්මිත ඵල ගෙනෙයි. විශ්වයේ ඇතැම් රාජ්‍යයනයටද විද්‍යාමානවනු ලබන වලයාකාර සූර්යග්‍රහණයක් ඔක්තෝබර් මස 3 වැනි දින මධ්‍යම රාත්‍රී 12:16ට ඥානකාරක බුදහිමේ කන්‍යා රාශිගතව හත නැකත දෙක පාදය ආශ්‍රිතව විශ්ව තාරක මන්දාකිණියෙහි දර්ශනය වනවා. අර්ධ චන්ද්‍ර ග්‍රහණයක් නිර්මාණය වන්නේ මෙයට 230කට පෙරය. ග්‍රහණ දර්ශනය වීම හෝ නොවීම සුබදායක ඵලයන්හි වෙනසකට හේතු නවනවා. චන්ද්‍ර ග්‍රහණය මුලින්යේදී සූර්ය ග්‍රහණය පසුව සිද්ධ වීම සුබඵල හීන කරන තත්වයක් ලෙසද ජ්‍යොතිෂයේ සඳහන් වනවා. මේ මොහොතේ අඟහරු මාන්දි ග්‍රහයා වෙමින්ද 22 වැනි මාරක දේර්ඝානාධිපති සිකුරුද බාධක ග්‍රහයා රවිද උදා රාශිය තුලා රාශියද ලෙස යෙදේ තිබෙනවා. අයස්ථානයේ වූ 11 වැන්න සිංහ රාශිය නිර්මාණය වනවා. රවි ග්‍රහයා නීච සිකුරු මූඩ කේතු සමග වැයස්ථානයේ වූ 12 වැන්නේය. සමස්ත ලෝකවාසීන්ට සබහ දහමේ ප්‍රචණ්ඩකාරී අවස්ථා යෙදෙනවා. සූර්ය චන්ද්‍රයා දෙදෙනාගේ අධි විශ්ව කිරණ බෙහෙසෙන ස්වභාවය ස්ත්‍රී පුරුෂ ගිහි පැවිදි ලොක කුඩා සැමට තුරුණුවන් ආශ්‍රිත පූජා කර්මයක් අනුගමනය කොට ඉර රාජ සඳ රාජ වෘක්ෂ ලතාවන් මූලිකව විවිධ ආගමික සහ බෞද්ධ ආගමික පදනමකින් කන්ද උඩරට වාමා දන්ත ධාතුන් වහන්සේ ප්‍රමුඛව සිද්ධ කරලීම සියලු යහපත සැලසීමට ඉවහල් වනවා. ඉතින් අප දැන් මෙතැන් සිට ලග්න පලාපල එකින් එක විමසා බලමු. මේෂ ලග්නය ජවබල සම්පන්න වූ ග්‍රහචාරයක් සූර්ය ග්‍රහණය තුළින් ශක්තිමත්ව යෙදී ඇති බවක් පෙන්නුම් කරනවා. බුධ ආදිත්‍ය යෝග බලයෙන්ද මාළවී යෝගයෙන්ද ස්වක්ෂේත්‍ර මුල ත්‍රිකෝණ වක්‍ර සෙනසුරුගෙන්ද යහපත් ප්‍රතිඵල ලැබෙන බවක් පෙන්නුම් කරනවා. බාධක යෙදුණත් පවතිනු ලබන ග්‍රහචාරය හිතකර වන බවක් පෙන්නුම් කරනවා. විෂම ලග්නය බුධ ආදිත්‍ය යෝග බලයෙන්ද ස්වක්ෂේත්‍ර මුල ත්‍රිකෝණ සිකුරුගෙන් ප්‍රබලවද ස්වක්ෂේත්‍ර මුල ත්‍රිකෝණ වක්‍ර සෙනසුරුගෙන්ද ආරම්භ කළ කටයුතු බොහෝ දුරට සාර්ථක වන බවක් පෙන්නුම් කරනවා. මෙතර ලග්නය බුධ ආදිත්‍ය යෝග බලයද සුභ වාදී සිකුරුගේ සහ සෙනසුරුගේ බලය දනව සිතෙහි යවන් බොහෝ දුරට සතුටදායක වන බවක් පෙන්නුම් කරනවා. ආශිර්වාද ශාන්ති කර්ම කෙරෙහි යොමු වන්න. කටක ලග්නය බුධ ආදිත්‍ය යෝගය මානවී යෝග බලයද සෙනසුරු අෂ්ටම මාරක ඒරාෂ්ටක බලයද ක්‍රියාත්මක වන බවක් පෙන්නුම් කරනවා. නිර්නාමික නාමික සොඩ සතුරු බලවේග සමග ආර්ථිකමය ගැටලු පැනනැගිය හැකි බවක් පෙන්නුම් කරනවා. ආශිර්වාදාත්මක සෙච්ඡාන්තිමය කටයුතු කෙරෙහි යොමු වීමද ඉතාම ශුභදායක බව පෙන්නුම් කරනවා. සිංහ ලග්නය බුධ ආදිත්‍ය යෝග බලයද සිකුරුගේ සහ සෙනසුරුගේ සස යෝග බලයද බොහෝ දුරට සිත ගියාමන් සාර්ථක කරනවා. අවීර බාධක සඳහා නොපමාව ආගමික ක්‍රියාකාරකම්හි යෙදීම අතිශය සතුටදායක වන බවක් පෙන්නුම් කරනවා. කන්‍යා ලග්නය බුධ ආදිත්‍ය යෝග බලයද සෙනසුරුගේ බලයද සිකුරුගේ ප්‍රබලත්වයද යෙදී ඇති බවක් පෙන්නුම් කරනවා. අර්බුදකාරී ගැටලු ඇති විය හැකි. එබැවින් සෙත් ශාන්ති කර්ම කටයුතු සඳහා අවතීර්ණ වීම ප්‍රශස්ත වන බවක් පෙන්නුම් කරනවා. තුලා ලග්නය මාළවී යෝග බලයද සෙනසුරු බලයද බුධ ආදිත්‍ය යෝග බලයද සමාරම්භක කටයුතු සාර්ථක වීමට තුඩු දෙන බවක් පෙන්නුම් කරනවා. අභියෝග මෙන්ම බාධක අවහිර සතුරු කරදර ආදිය දුරු වීමට ආශිර්වාද සෙල් ශාන්ති කර ගැනීම අතිශයෙන්ම යහපත් වන බවක් පෙන්නුම් කරනවා. වෘචික ලග්නය ශනිගෙන් සස යෝග බලයද බුධ ආදිත්‍ය යෝග බලයද සිකුරුගෙන් යෙදෙන ප්‍රබල ග්‍රහ බලයද සිත ගියාවන් බොහෝ දුරට සතුටදායක බවට පාත්‍ර කරන බවක් පෙන්නුම් කරනවා. බාහිර බලපෑම් දුරු කර ගැනීමට ආශිර්වාද සෙච්ඡාන්ති කරගත යුතු බවක් පෙන්නුම් කරනවා. ධනු ලග්නය බුධ ආදිත්‍ය යෝග බලය මෙන්ම
සෙකර ග්‍රහ බලයද සාක්ෂේත්‍ර මූල ත්‍රිකෝණ වූ සෙනසුර ග්‍රහ බලය දනුව අභිමතාර්ථ සඵල කර ගැනීමෙහි උත්සාහය උනන්දව සතුටුදායක විය හැකි බවක් පෙන්වම් කරනවා. මකර ලග්නජ මාළවී යෝග බලය සතුටුදායක බවක් පිළිබිඹු කරන බව පෙන්වම් කරනවා. බාධක ඉවත් වීමට ආශිර්වාද සේශාන්ති කටයුතු කර ගැනීම ශුභවාදී වන බවක් පෙන්වම් කරනවා. කුම්භ ලග්නජ වක්‍ර ශනිගෙන් සෙනසුරු ඒ රාශිතක දෝෂ සස යෝග බලයද යදනා බවක් පෙන්වම් කරනවා. බුධ ආදිත්‍ය යෝග බලයද සිකරුගෙන් භාග්‍ය වාසනා බලයද උදා කරන බවක් පෙනී යනවා. මීන ලග්නජ බුධ ආදිත්‍ය යෝග බලයද ශනිගේ බලයද සෙනසුරු ඒ රාශිතක බලයද සිකර තුලා වෙහි යෙදීමෙහි සිතේ යාවන් බොහෝ දුරට සාර්ථක කරන බවක් පෙන්වම් කරනවා. බාධක අවහිර දුෂ්කරතා දුරුකර ගැනීම පිණිස ආගමනුකූල ආශිර්වාද පූජා සෙත් ශාන්ති අප්‍රමාදීව කරගන්න.